අදාපි කතා කරන්න අදහස් කළා තවත් විශේෂ මාතෘකාවක් පිළිබඳව මෙය සමාජයේ ඉතාමත්ම බහුලව කතාබහ කළ යුතු ඒ වගේම බහුලව දැනුවත් කළ යුතු මාතෘකාවක් කියලා අපි විශ්වාස කරනවා ඒ තමයි මේ නහර ගැට ගැසීම නහර ගැට ගැසීම කියන தত্ত্বය මේ தত্ত্বයට මොනවද කරන්න පුළුවන් මේ தত্ত্বය ඇති වුණාට පස්සේ එහි එය සංකූල සංකීර්ණත්වයට පත් වෙනට ඉස්සෙල්ලා මොනවද කරන්න ඕනේ ඒ වගේම සංකීර්ණත්වයට පත් වෙලා තිනවන නම් යම්කිසි නහර ගැට ගැසීමේ தত্ত্বයක් ඒ සඳහා මොනවද කළ හැක්කේ මේ වගේ නැ කතා කරන්න සූදානම් වන්නේ මේ ගැන කතා කරන්න අපි ආරාධනා කළා සුවිශේෂ වෛද්‍යවරයෙකුට ඔහු රුධිර වාහිනී පිළිබඳ විශේෂඥ ශල්‍ය වෛද්‍ය නාලක ගුණවංශ මම ආදරෙන් පිළිගන්න අයබෝන නහර ගැට ගැසීම කියලා අපි සාමාන්‍ය භාවිතයේ කියන මේ தত্ত্বය වෛද්‍ය විද්‍යාත්මක ඔබ කොහොමද පැහැදිලි කරන්නේ ඔව් නහර ගැට ගැසීම නැත්නම් වරිකෝස් වෙන් කියන රෝගය අතරම හටගන්නේ විශේෂයෙන් පාදවල තිබෙන ශිරාවල අක්‍රියතාවය නිසා ශිරාවලින් තමයි ඒ පාදවල තියෙන අපිරිසිදු රුධිරය නැවතත් හෘද වස්තු වෙත ගෙනියන්නේ මේ ක්‍රියාවලිය සමහරලාවට සිද්ධ වෙන්නේ නැහැ ඒ ශිරා ඇතුලේ තියෙන පටකවල එහෙම නැත්නම් කපාටවල අක්‍රියතාවය නිසා මේ తత్వය මේ අක්‍රියතාවය සෑහෙන කාලයක් තිස්සේ පැවතුනහම වෙන්නේ ඒ ශිරාවල්වල රුධිරය එකතු වෙනවා වැඩි රැඳෙනවා වැඩි ඊට පස්සේ ඒකේ පීඩනය වැඩි වෙලා ඒ ශිරා මතු පිටට හැම මතු පිටට පැමිණ මහත් වෙලා ලොකු වෙලා මතු පිටට පේන්න එන තත්වයක් උදා වෙනවා මේකට තමයි අපි සරල වශයෙන් නහර ගැට ගැසීමේ රෝගය කියලා කියන්නේ එතකොට මේ අවස්ථාවේදී පාදවල තියෙන ශිරාවල අපිරිසිදු රුධිරය රැඳිලා ඒකේ පීඩනය වැඩි වෙලා ඒක මහත් වෙලා ලොකු වෙලා එළියට නැරපලා එම තමයි මේ රෝගයේ තත්ත්වෙදී සිදුවෙන්නේ ඇයි එහෙම වෙන්නේ ඔම කලින් සඳහන් කළා වගේ ඒවා තිබෙන පටක වර්ගයක් නැත්නම් කපාට වර්ගයක් තිබෙනවා මේ කපාට වලින් තමයි සාමාන්‍ය පුද්ගලයෙක්ගේ සාමාන්‍ය ජීවිතයේදී රුධිරය නැවතත් හෘද වස්තුවේ සිට වෙතට කියන්නේ පාදවල සිට හෘද වස්තු වෙතට ගුරුත්වාකර්ෂණයට එරෙහිව උඩ අතට රුධිරය ගෙන යන්නේ නමුත් ඒ කපාට වැඩ කරන්නේ නැති වුණාම වෙන්නේ ඒ රුධිරය ගුරුත්වාකර්ෂණයත් එක්ක පහතට පාදවලට ඇදිලා තිබෙනවා උඩ අතට යවෙන්නේ නැහැ. ඉතින් මේ ප්‍රධානම රෝගී තත්ත්වය තමයි ඇතුළේ තියෙන්නේ ඒ කපාටවල අක්‍රියතාවය. ඒ කපාට අක්‍රියතාවයේ එන්න හේතු ගණනාවක් තිබෙනවා. ප්‍රධානම දේ තමයි ඒ පටක නැත්තම් කපාටවල තිබෙන දුර්වලතාවය ජානමය වශයෙන් ඒක ගොඩක් කාලවලට පාරම්පරිකව තිබෙන දෙයක්. ඊට අමතරව පාරම්පරිකව නැති වුණත් ඊට අමතරව වෙනත් සාධක ඒ කියන්නේ ස්ථූල භාවයේ මහත් වීම වැඩි වියටපත් වීම මේ වගේ ගොඩක් හේතු නිසා ඒ කපාට වැඩ කරන්නේ නැතුව යන්න පුළුවන්. ඒ වගේම සමාජ කතාබහට ලක් කරන වැඩිපුර හිටගෙන ඉන්න රැකියාවන් කරන අයට නහර ගැට ගැසීම තත්ත්වය තියෙනවා කියලා. මේක ප්‍රායෝගිකව කොහොමද? එහෙම ඔව් ඒක හරි මං කියන්නේ නැතන 100%ක්ම හරි කියලා. නමුත් ඒකේ යම් කිසි ඇත්තක් තිබෙනවා. ප්‍රධාන වශයෙන්ම වැඩි වේලාවක් දවසේ වැඩි වේලාවක් හිටගෙන ඉන්න ඉරියව්වෙන් ක්‍රියා කරන පුද්ගලයින්ට මේ රෝගී තත්ත්වයෙන් තියෙන අවස්ථා වැඩි. ඒකත් අර මම කලින් සඳහන් කරා වගේ හිටගෙන ඉන්න තරමට අර රුධිර නාල වලින් උඩ අතට ශිරා වලින් උඩ අතට ලේගින යන්න තියෙන chance එක තියෙන අවස්ථා වැඩි. ඉතින් මේ හිටගෙන ඉන්න වාර ගන්න එහෙම නැත්නම් හිටගෙන ඉන්න කාල පරිච්ඡේදය වැඩි වෙන්න ඒ කරන්න තියෙන කාර්ය වැඩි වෙනවා. එතකොට යම් කිසි අවස්ථාවකදී මේ රුධිර නාල වල දුර්වල වීමක් ඇති වෙලා තමයි මේ නහර ගැට ගැසීමෙන් හැකියාව තිබෙන්නේ. නහර ගැට ගැසීම කියන தත්ත්වය Tamanට තියෙනවා කියුවාම ඒක එකපාරට ඇති වෙන දෙයක් නෙමෙයි. සමහර චූටි දෙයක් ඔබ දකින්න පුළුවන් කකුල ඇති වෙනවා එක නහරයක පොඩි අඟල් දෙක තුනක් ඔය වගේ තමයි ගොඩක් වෙලාවට දකින්නේ. හැබැයි මේ දකින්න විගසම අපි ඒක නොසලකා හරිනවා. බොහෝ වෙට වෙන්නේ මේක එක දවසක වෙන දෙයක් නෙවෙයි. වසර ගණනාවක් යනකල් අපි මේක නොසලකා හරිනවා. ඊට පස්සේ බරපතල තත්ත්වයකට ආවට පස්සේ තමයි එක්ක කැසිල්ලක් මොන හරි වේදනාවක් ඊට පස්සේ තමයි මේ ගැන හිතන්නට යන්නේ. එක්ක එක ගොඩක් කැතයි ඊට පස්සේ තමයි හිතන්න යන්නේ. මේක දකපු ගමන් මොන හරි කරන්න බැයිද? ඔව් කරන්න පුළුවන්. ඇත්තටම ඔබ කිව්ව දේ හරියටම හරි. රුධිර නාල ගැට ගැසීමේ රෝගයේ මුලින්ම එනකොට මේ මුල කාලෙදී ඇත්තටම රෝග ලක්ෂණයක් කියලා වේදනාවක් මොනවත් එහෙම රෝග ලක්ෂණයක් ඉන්නේ නැහැ. මතු පිටින් පේන්න තිබෙන තත්ත්ව විතරයි එන්නේ. ඒක නිකන් උදාහරණයක් විදිහට සුදු කෙසක් ආවා වගේ. ඒක නිසා මේ පේන්න තිබෙන තත්ත්වය විතරක් තිබෙද්දී වේදනාවක් කිසිම අනෙකුත් රෝග ලක්ෂණයක් නැති නිසා ඒක මගහැරීමටපත් කිරීමෙන්
කාලය තිස්සේ මේ රෝගී තත්ත්වය වර්ධනය වෙලා තමයි අවසානයේදී ඒක උච්ච වෙලා ඒකෙන් දරුණු රෝග ලක්ෂණ එන ගානට වැඩි වෙන්නේ. මුල්ම අවස්ථාවේදී ඒකට ප්‍රතිකාරයක් වෙද යොමු වුණොත් ඇත්තනම් ප්‍රතිකාර කරන්න ක්‍රම තිබෙනවා. උදාහරණයක් විදිහට මුල්ම අවස්ථාවේදී ඒ කියන්නේ වේදනාවක් නැති වුණත් ඉතාමත්ම සුළුවෙන් නහරකට ගැසීමේ තිබෙන අවස්ථාවේදී ඒකෙන් ඒ පුද්ගලයාට ඒකෙන් ප්‍රශ්නයක් තිබෙනවා නම් ඒක නැති කර ගැනීමට අවශ්‍යතාවයක් තිබෙනවා නම් ඒකට අපිට බෙහෙත් විදලා ඒ කියන්නේ ඉන්ජෙක්ෂන්ස් කියලා තියෙනවා ඒ ස්ක්ලීරෝතෙරපි කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ ඒ ඒ රෝගී තත්ත්වය සාර්ථකව මැඩපැවැත්වීමට හැකියාව තිබෙනවා. නහරකට ගැසීමේ භයානකම තත්ත්වය මොකද්ද? භයානකම තත්ත්ව දෙකක් තිබෙනවා. එකක් තමයි කලාතුරකින් ඇති වෙන්නේ. නමුත් භයානකම තත්ත්ව වශයෙන් ප්‍රධාන වශයෙන් දෙකක් තිබෙනවා. එකක් මේ නහර ඇතුලේ තිබෙන රුධිර පීඩනයේ වර්ධනය වෙලා එක් අවස්ථාවකදී ඒක පුපුරා යාමක් සිද්ධ වෙන්නට පුළුවන්. ගොඩක් වෙලාවට මේක වෙන්නේ වේදනාවකුත් නැතුව තමන් නොදැනුවත්ව ඉබේම නාන වෙලාවක වෙන්න පුළුවන්. එමුනාද සමහර නිදාගෙන ඉන්න වෙලාවක වෙන්න පුළුවන්. ඒක ඉබේම ඒ නාල පිපිරලා ඉතාමත්ම දරුණු පීඩනයකින් වැඩි පීඩනයකින් රුධිරය වහන වෙලා එළියට යෑමට හැකියාව තිබෙනවා. ඔක නිින්දදිත් වෙන්න පුළුවන්ද? නිින්දදිත් වෙන්න පුළුවන්ද? අනිවාර්යයෙන්. ඊට අමතරව දෙවැනි භයානක තත්ත්වය තමයි මේ නහරකට ගැසීමේ රෝගී තත්ත්වයේ උච්චම අවස්ථාවට ආවහම විශේෂයෙන්ම වළලුකර ප්‍රදේශයේ මනත ඇන්කල් රීජන් එකේ අස්ථිවලට උඩින් තුවාල හට ගැනීමට හැකියාව තිබෙනවා. ඒ තුවාල හට ගන්නෙත් අර කාලයක් තිස්සේ අපිරිසිදු රෝග අපිරිසිදු රුධිරයේ හරියේ රැඳිලා ඒක නිසා මතුපිට හැමට සිද්ධ වෙන ඩැමේජ් එක සිද්ධ වෙන මේ හානිය නිසා ඒ තුවාල හට ගැනීමෙන් ඇත්තටම සෑහෙන පීඩාවකට බත් වෙන රෝගීන් මොකද එසේ ඒ තත්ත්වයට ආවහම ඒක මැඩ පවත්වා ගන්න නැත්නම් සම්පූර්ණයෙන්ම සාර්ථක ප්‍රතිකාර කරගන්න සමහරවිට මාස ගණනක් අවුරුදු ගණනක් වුණත් යන්න ඉඩ තියෙනවා. හොඳයි, මේ සඳහා තියෙන ප්‍රතිකාර මොනවද? ඒ ගැන අපි කතා කරමු. හොඳයි, දැන් නහර ගැටි ගැසීමේ රෝගී තත්ත්වයට ප්‍රතිකාර කරන්න පුළුවන් ප්‍රතිකාර ක්‍රම මොනවද? මේක තමයි ඉතාමත්ම දැන් වැදගත් වෙන්නේ. මොනවද තියෙන ප්‍රතිකාර ක්‍රම? ඇත්තටම ප්‍රතිකාර ක්‍රම රඳාපවතිනවා සාධක කීපයක් මත. පළවෙනි එක තමයි කොච්චර දුරකට නහරකට ගැසීමේ රෝගී තිබෙනවද කියන එක මත. දෙවැනි එක තමයි ඒ රෝගී තත්ත්වයෙන් රෝගියාට කොපමණ බාධාවක් කොපමණ නොහැකියාවක් තිබෙනවද කියන එක. තුන්වෙනි එක තමයි මේකේ කියන්නේ නහරකට ගැසීමේ තත්ත්වය උදා වෙලා තියෙන්නේ ජීවිතේ මොන අවධියේද කියන මත. උදාහරණයක් විදිහට දැන් ගර්භණී මව්වරුන්ට විශේෂයෙන්ම ප්‍රෙග්නන්සි කියන්නේ ගර්භණී කාලයේදී අවසාන භාගයේදී නහරකට ගැසීම ඇවිල්ලා ඒක ඉතාමත්ම දරුණු විදිහට මතුවෙලා තේමීමට හැකියාව තිබෙනවා. එතකොට ඒකෙන් ඒ ගර්භණී කාලේ යන නහරකට ගැසීමෙන් ඇත්තටම 30ක් 40ක් පමණ කියන්නේ තුනෙන් එකක් පමණ ප්‍රසූතියෙන් පස්සේ කියන්නේ දරුවා බිහි කරාට පස්සේ ඉබේම බැහැලා ගිහිලා සාමාන්‍ය තත්ත්වයටපත් වෙනවා. තුනෙන් දෙකක් පමණ දිගින් දෙකටම තියෙන්න පුළුවන්. නමුත් ඒ ආගේ අවස්ථාවකදී ගර්භණී කාලයේදී ඇති වෙන නහරකට ගැසීමට නිශ්චිත ප්‍රතිකාරයක් කියලා අපි යොමු කරන්නේ නැහැ. ගොඩක් වෙලාවට ඒ අවස්ථාවේදී අපි ආවාද කරන්නේ ස්ටොකින්ග්ස්, එහෙම නැත්නම් කකුලට දාන මේස් වර්ගයක් තියෙනවා විශේෂ. ඒ මේස් වර්ගය පාවිච්චි කිරීමෙන් ඒ නහරවල පීඩනය මැඩ පවත්වලා තියාගන්න පුළුවන්. එතකොට දරුවා බිහි කරාට පස්සේ ඒක ඉබේම බැහැලා ගියොතින් ඒකට එතනින් එහාට වෙන ප්‍රතිකාරයක් අවශ්‍ය වෙන්නේ නැහැ. එතනින් එහාට නහරකට ගැසීමේ රෝගය තිබෙනකොට ඒකින් රෝගියට තියෙන තත්ත්වයත් එක්ක අපි බලනවා විශේෂ ස්කෑන් පරීක්ෂණයක් තියෙනවා ඩුප්ලෙක්ස් ස්කෑන් කියලා. ඒ ස්කෑන් පරීක්ෂණයෙන් බලලා ඒ නහරවල පටන් ගැනීම ඉවරවීම බලලා ඊට පස්සේ තමයි තීරණය කරන්න ඕනේ මොන වගේ ප්‍රතිකාර ක්‍රමයකටද යොමු වෙන්නේ කියලා. මම කලින් සඳහන් කරා වගේ අඩුම අවස්ථාවේදී කරන්න තියෙන අනෙත් රෝගී ප්‍රතිකාරය තමයි ඉන්ජෙක්ෂන්, ඒ කියන්නේ ස්ක්ලීරෝතෙරපි කියන එක. එතනිනුත් එහාට මේකට මේක විහිදිලා තියෙනවා නම් ප්‍රධාන නහරවලටම පැතිරලා තිබෙනවා නම් එතකොට නිශ්චිත ප්‍රතිකාර ක්‍රමයක් අවශ්‍යයි. නිශ්චිත ප්‍රතිකාර ක්‍රමයක් විදිහට දැනට අවුරුදු 15ක් 10ක් විතර යනකම් ඇතරම ලෝකේ පුරාම පාවිච්චි වුණේ ශල්‍ය කර්මයක් කළා මේ නහර අයින් කිරීම. දැන් ඇතරම පහුගිය අවුරුදු 10 12 විතර ඇතුළතදී මුළු ලෝකේ පුරාම ඊට වඩා අලුත් ක්‍රමවේද ඇවිල්ලා තිබෙනවා මේ ප්‍රතිකාර ක්‍රමවේදයට. දැන් ඇතරම අපි ප්‍රධාන වශයෙන් 100%ක් වගේම අපි ප්‍රතිකාර කරන්නේ ලේසර් කිරණ මගින්, ලේසර් ප්‍රතිකාරය මගින්.
ඒකෙන් ඇත්තටම රෝගියාට ඉතාමත් තිවෙන වාසිය වැඩි මොකද ශල්‍ය කර්මයකට වඩා මොනවත් කපලා මේකේ නාම කපලා ඇතුලෙන් මහලයි වගේ දෙයක් කරන්න නැතුව මතු පිටින් ලේසර් කිරණ මගින් මේක නැති කරන්න පුළුවන් තිබෙන වේදනාව ඉතාමත්ම අඩුයි කරන්නලා පැයක් පැය භාගයක් ඇතුළතදී තමන්ට සාමාන්‍ය විදිහට තමන්ගේ ඇවිදලා තමන්ගේ වැඩ කටයුතු කර ගැනීමට පුළුවන් ඇඳට වෙලා එක්තැන් වෙලා ඉන්න අවශ්‍යතාවය නැහැ ඉතින් ඒක නිසා ඒ වගේ ගොඩක් වාසි තිබෙනවා මේ අලුත් ප්‍රතිකාර ක්‍රමය. ඒ වගේම සමහර අය මේවට ප්‍රතිකාර වලට යොමු වෙන්නේ ගොඩක් වයස ගියාට පස්සේ. තරුණ කාල දිවන ඔසලකා හරිනවා. ඉතින් ඒ වයස ගියාට පස්සෙත් ඔය ප්‍රතිකාර ක්‍රම වලින් වඩා උචිතවන්නේ මොකක්ද? අවතරම ලේස ප්‍රතිකාරය තිබෙන තවත් වාසියක් තමයි ඒක. ඒ කියන්නේ ඒකට ලොකු නිර්වින්දනයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතාමත් සුළු වෙලාවක් යන්නේ. ඒකෙන් තිබෙන වේදනාව ගොඩක් අඩුයි. සහ ඒක ශල්‍ය කර්මයක්ම කියලා සඳහන් කරන්න බෑ. මොකද ඒක කපලා මහල කරන දෙයක් නෙමෙයි. ඉතින් ඒක නිසා වයසේ ඇතරම ලොකු බලපෑමක් නැහැ. ඇතරම අපි අපේ අත්දැකීම් අනුව අවුරුදු 80 85 වෙන වයසට විතරක් කරන රෝග ලක්ෂණ තිබෙනවා නම් අනිවාර්යයෙන්ම ඒකට ඒ ප්‍රතිකාර ක්‍රමය අපි සාර්ථකව කරලා තිබෙනවා. දියවැඩියාව තියෙනාට හරි අමාරු මේ හෙදි ප්‍රතිකාර කරන්න මේ ආහාරගත ගැසීම සඳහා ඔය කියන ලේසර් ක්‍රමය දියවැඩියාව තියෙනාට පහසුයිද? අනිවාර්යයෙන්ම දියවැඩියාව තිබෙනවා නම් ඒක වඩාත් හොඳයි. මොකද එතකොට තුවාලයක් කරන්නේ නැති ඉඳ කියන දේ කපලා මොනාත් කරන්නේ නැති ඉඳ තුවාල ආසාදනය වෙන්න තිබෙන අවස්ථාව ඉතාමත්ම අඩුයි. මතු පිටින් කරන ප්‍රතිකාරයක් ඒක නිසා ඇත්තටම දියවැඩියාව තිබෙන හෘද රෝගීන්ට වහුවඩ රෝගීන්ට ඒ වගේ වෙනත් රෝගී තත්ත මොනා තිබුණත් ඒකෙන් ඇත්තටම ලොකු බලපෑමක් නැහැ. ඒක ඉතාමත්ම සාර්ථකව ලෙහෙසියෙන්ම කරලා නිම කරන්න පුළුවන්. අද අපේ කතාබහට සුපුරුදු පරිදි අනුග්‍රහකත්ව ලබා දුන්නේ කොළඹ නවලෝක රෝහල. නවලෝක රෝහල පිළිබඳව තොරතුරු තවදුරටත් අපට දැනගන්න අවශ්‍ය නම් මෙන්න මේ දුරකථන අංක සටහන් කර තබා ගන්නට පුළුවනි. මෙන්න මෙහෙමයි දුරකථන අංක සටහන් වෙන්නේ 01157788888. ඒ වගේම ඔබට මොන හරි තොරතුරු ලිපි මාර්ගෙන් යවන්නට අවශ්‍ය නම් අලවියංශය නවලක රෝහල අංක 23 දේශමාන්‍ය HK ධර්මදාස මහවත කොළඹ 2 කියන ලිපිනත් මතක තබා ගන්න. එමනම් වෛද්‍යතුමනි බොහොමත්ම ස්තුතියි අද දවසේ අපේ කතාබහට එකතුනේ රුධිර වාහිනී පිළිබඳ විශේෂඥ ශල්‍ය වෛද්‍ය නාලක ගුණවංශ. බොහොමත්ම ස්තුතියි. අයිබෝවන්. අයිබෝවන්.